මොකද බං ඔබ මූන්ට අවුට් කරන්නේ? කෙල්ල බෑ කිව්වා බං. අයියේ ඔබට කාද බං කෙල්ලෙක් හරි ගියේ සපුවත් නැතුව මේකනේ. ඔය නංගි සෙට් වෙලා ඉන්න අර අරුත් එක්ක නේද බං? කාත්? ඔව් බං අර ගිම් මහනයා නෑ. ඇත්තද බං? ඔව් බං මාත් ඊයේ දැක්කා. දෙන්න හොඳට හිටියා ඈ. මං අර සුපිරි ඈ. සුපිරි කපල් එක. කෙල්ල හිනා නම් මට අල්ලන්නේ නෑ. සත්‍ය බං. කෙල්ල සෙට් කර ගන්නද නේද? අම්මා අපේ නංගිට හරි හරි. ඔබ ඕන උඩ ඔක්ක මොකද කියන්නේ මේ මගුල කඩන්න දෙපාද? මගුල කඩන්න දෙපාද? එපා බං. ඇයි? කඩලා දීපන්. ආ කඩලා දීපන් කොහෙනම්. කඩලා දුන්න මට මොනවද දෙන්නේ? උඹට බෝතලයක්. බයික් එකක් දෙනවද? බයික් එක නෙමෙයි සුන්දරයා කඩේ බබස් දෙනවා. බබස් මොනාද බං? හරිද? වරෙන් කියන්ද? මං දැක්ක ඔය උන් දෙන්න නංගි උඹලා එක ක්ලාස් යනවා නේ නංගි? ඔව් ඔව්. ක්ලාස් ඇරලා යාළුවෙක් ගතේ බෑග් එක දීලා මං දැක්ක ඔය සීන් එක. පොඩ වරෙන් කියන්න පොට් එක නෑ. යමන් ඈ. කොහොම හරි කරලා ඒක හදාගමු. අඩෝ. අර ඉන්නේ බං අර ඉන්නේ. ආ හිටා හිටා මම දැන් සේප් එක යන්න. අප්පට සිරි ඕසන් අයියේ. ආ දුලාන් මල්ලි. අඩෝ මේ දුලාන් නංගි නේද? ආ නංගි. ඉවර මොකද නං? මාර පාස්කු කෙල්ලෙක් විතර ආවේ. මත් අතත් එහෙම අරන් හිටියේ. කවුද? ඈ? කවුද? නෑ නෑ කවුරුත් නෑ. අනේ මේ මං යනවා මට බෑ ඔයත් එක්ක ඉන්න. අයියෝ බලපංකෝ බං උඹ කරපු වැඩේ. සඳුනි. සඳුනි සඳුනි. සඳුනි නෙවෙයි බං අද ඉඳන් පසුනි පලයන් ගෙදර.